May Primetime Sunrise Proudhi Prakashai Aibowan Subodayasanak News First Udayasana Pradhan Prakashai Samagin Mama Amila Munasinghe Prathamen Sirastala Sri Lankan Guan Seve Pradhan Vidhayak Niladhariya Illaswe Pavatina Vesisahita Kalugunayat Samaga District Hatharakata Nayame Anaturu Engavim Korean Yuddhaye Avasan Kirime Givisumakata Atsan Thibimata Ida Athi Bawa Amerikanu Janapati Donald Trump Kiyai මුදලට තංගපාවා දීම සම්බන්ධයෙන් කටයුතු කිරීම සඳහා ඉදිරියේදී 50 කෙටුම් පොතක්. ප්‍රථමයෙන් දේශීය පුවත්. ශ්‍රී ලංකන් ගුවන් සේවයේ ප්‍රධාන විධායක නිලධාරී සුරෙන් රත්නත්තේ මහතා සිය දුරෙන් ඉල්ලා අස්වී තිබෙනවා. Sri Lankan Guan Seve Sandhan Kale Uge Illa Swima Guan Seve Sabahapati Ranjit Pranandu Mahatata Bahardi Eti Babai Eanu Surin Ratpate Mahata Niamit Seva Kale Sampurna Bimata Pera Sia Durain Illa Su Babataveranive the day Sabahapati Variavis in Guan Seve Karimandale Veta Prakashita Patkarati Beneva Pavatina Vesisahita Kalagunayat Samaga Mahanura Ratnapura Kagala Saha Nureli District Kavalta Nayame Anaturu Engavime Nivedanayak Nikut Karati Beneva Jatika Gotnakili Parishan of Sangidhane, Jesh to Puvitiatna, Achari Gamini, Jatis Mahata Prakashukale, other Pastor Haidakpa, Emma Anaturangavi may invade than a Kriat Makabai. Yes, Saha Pereda does the Pavati, Varsha Patane, Selakilatakina, Divini District Key Paker, Nayam Anaturangavi, Nivadan Nakusun Labua, Yatate, Rasapra District, Rasnapura, Halioguda, Kuruvita, Halapata, Kina Pradesh, Kamputa, Kagal District, Paraniagala, Bulatkurpitia, the Hiovita, Aranakasa, Yatian Pradesh. එවගේම නෝරිලි දිස්ත්‍රික්කයේ අඹගම කෝරළේ නෝරිලි සහ කොත්මලේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසත් මහනුවර දිස්ත්‍රික්කයේ ගඟ ඉහළ කෝරළේ පස්පාගි කෝරළේ දොළුව යටිනුවර උඩපලාත සහ උඩුනුවර කියන ප්‍රාදේශීය ලේකම් කොට්ටාසත් අයත් වෙනවා මෙම නිවේදනය අද සවස 6 වෙනතුරු මේ නිවේදනය බලපෑත්නවා ඒ අදාළ ප්‍රදේශවලින් ජනතාව විශේෂ අවධානයක් මේ පිළිබඳව යොමු කරලා ආයම් ලක්ෂණ දුටුවොත් වහාම මේ ස්ථානවලින් ඉවත් වී අදාළ ප්‍රදේශයේ ග්‍රාම නිලධාරීතුමා හරහා ජාතික ගුණනිවිස් පරීක්ෂණ සංවිධානය දැනුවත් කර පරීක්ෂණයක් පවත්වාගෙන අදාළ තීරණ ගන්න ලෙස කාර්යක දැනුම් දෙනවා. බස්නාහිර සබරගමුව සහ මධ්‍යම පළාත්වලට මිලිමීටර 100ක පමණ තද වැසි ඇතිවිය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. ඇතැම් මුහුදු ප්‍රදේශවල සුළං වේගයද පැයට කිලෝමීටර 60-70 අතර ඉහළ යා හැකි. මේ ඉදිරි කාලගුණ තත්ත්වය පිළිබඳව පැහැදිලි කරන කාර්යනීතු කාලගුණ විද්‍යාඥ මලික් ප්‍රනාන්දු මහතා. මොසම සක්විය හේතුවෙන් දිවෙන අභ්‍යන්තරය සහ දිවෙන වටාවන මුහුදු ප්‍රදේශවල සුළං තත්ත්වය සහ වැසි සහිත කාලගුණ තත්ත්වය ඉදිරි දින කිසිපේටක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. එනිසා බස්නාහිර සබරගමුව දකුණ මධ්‍යම සහ වයඹ පළාත්වල විටින් විට වැසි හෝ ගිගුරු සහිත වැසි ඇති වෙන්න පුළුවන්. මේ අතරින් සබරගමුව බස්නාහිර සහ මධ්‍යම පළාත්වල ඒ වගේම ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවල ඇතැම් ස්ථානවල මිලිමීටර 100ට වැඩි තද වැසි ඇති වෙන්න පුළුවන්. මේ අමතරව විශේෂයෙන්ම දිවයින හරහා ඒ කියන්නේ බස්නාහිර දකුණ මධ්‍යම උතුර උතුරු මැද සහ වයඹ පළාත්වල ඒ වගේම මොණරාගල දිස්ත්‍රික්කයේ විටින් විට හමන පැයට කිලෝමීටර 60 පමණ දක්වා තද සුළං ඇතිවීමේ හැකියාව අද දිනේ පවතිනවා. ශ්‍රී ලංකාව දියරිකිරි නිෂ්පාදනයෙන් ස්වයංපෝෂිත රටක් කිරීම සඳහා බහුවිධ වැඩපිළිවෙලක් ඇතුළත් කෙටුම්පතක් කඩිනමින් සකස් කරන ලෙස ජනාධිපතිතුමා අදාළ අංශවලට උපදෙස් ලබා දී තිබෙනවා. ඒ දේශීය කිරි නිෂ්පාදනය හා පරිභෝජනය සංවර්ධනය කිරීම සම්බන්ධයෙන් ජනාධිපති කාර්යාලයේ ඊයේ පැවති සාකච්ඡාවකදී Mehidi Deshi Kirinishpadane Ha Paribojanel Sangvartane Pilibandaval Saka Chakra Tibinava. The House of Visapapanavita, Sri Lankava, Derikirinishpadane, Swamposh the Krims of the Ha, Bahui the Vedipilavala Kyojana Krims of the Ha, Saka Chavak, Jonathan Patikara Lady Pavatuna. Apita Vedikarana Pasal Gan Kutra Dilatin, Kurana Pulwan, Dinna Pulwan Kiri Pramania. Member Saka Chow Pavat Fuye, Gram Shakti, Vivasakat, Provardan, Vestran, and Samakami by Deshia, Kirikarma, De Shaktimat Krim Sadha, the Dahas Visipa, Banavita, Sri Lankava, Derekir Nishpa, the name Swampush the Krim Sadha, Bahu the Vadipilak, Atulat Ketum Patak, Sakas Kernelisa, Janan Ptuma, Adal Ashuval to open the state of Benava. Member Vadipilavala, then at the Divani, Pasal Ekasi, Panaka Pamana Kriatmaka Karatiminava. Idri di Siluma Pasal Darvanta, Kiri Vedruak, Laba di me Vadipilavalak Sakas Kernelisa. Jonathan Bittuma, Niladhari, and Opatisti, the Venema
මුදලට තරඟ පාවා දීම සම්බන්ධයෙන් කටයුතු කිරීම සඳහා 50 කෙටුම්පතක් ඉදිරිපත් කිරීමට කටයුතු කරන බව ක්‍රීඩා අමාත්‍ය ෆයිසර් මුස්තාපා මහතා පවසනවා. ඔහු මේ බව ප්‍රකාශ කළේ ක්‍රීඩා අමාත්‍යාංශ පරිශ්‍රයේදී මාධ්‍ය වෙත අදහස් දක්වමින්. උසාවියේ නඩුවක් හේතු කොටගෙන නිලවරණයක් පවත්වීමට නොහැකිවීම ගැන ශ්‍රී ලංකා ක්‍රිකට් පාලක මණ්ඩලයේ කටයුතු ඉදිරිගෙන යාම සම්බන්ධයෙන් ICC මණ්ඩලයත් එක්ක අපි පැහැදිලි කිරීම වගේ කරා. අපි අපේ කරුණු පැහැදිලි කරා. ඒගොල්ලන්ට අවශ්‍ය කරන යම් යම් දේවල් ඒගොල්ලන් අපිට ඉදිරිපත් කරා. හැබැයි ඉතාම සුහද සාකච්ඡාවක් හැටියට මම ඒක දැක්කේ. මැච් ෆික්සිං සම්බන්ධයෙන් අලුත් කැටුම් පතක් ගේන්න අපි ඉදිරි කටයුතු කරගෙන යනවා. මම විශ්වාස කරනවා මම ඉදිරි අනාගතයේ ෆික්සිං සම්බන්ධයෙන් වෙනම පොලිසිය වෙනම ඒකකයක් ස්ථාපිත කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඒ සම්බන්ධයෙන් මම කැබිනට් එකට කැබිනට් පත්‍රිකාව ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. එස් සමගින් ප්‍රවෘත්ති අවසන් උදෑසන 8:55ට නැවතත් හමුවෙමු. ඔබට සුබ දවසක්. ආයුබෝවන්. Hotline 0114-896-896 www.newsfirst.lk feedback @newsfirst.lk. We'll be right back.